සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ජොබ් ඇන්ඩ් එකේ YouTube channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලා අපේ නිවුස් චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට subscribe button press කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට අපි අලුතෙන්ම නිවුස් එකක් දාපු ගමන් ඔයාලා ගාටම නොටිෆිකේෂන් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක subscribe කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවනේ අපි ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ අස්වැසුම් මුදල් කවද්ද ලැබෙන්නේ, ඒ වගේම මේ පිළිබඳව යන බොරු තොරතුරු මොනවද, හරියටම ලැබෙන දවස කවද්ද තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩාරියක් අයට දැනටමත් ලැබිලත් ඇති මේ අස්වැසුම් මුදල්. ඉතින් ඒ සියලුම පිළිබඳ විස්තර මේ වීඩියෝ එකේ අපි කියනවා. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක්වත් ස්කිප් කරන්නේ නැතුව අවසන් වෙනකම් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා ඔයාලා අපේ WhatsApp group වලට තාමත් join වෙලා නැත්නම් වීඩියෝ එකේ comment section එකේ pin කරලා ඇති WhatsApp group link වගයක්. ඉතින් ඒ group වලට අනිවාර්යයෙන්ම ඔයාලා join වෙලා ඉන්න. එතකොට ඔයාලට අලුතෙන් වීඩියෝ එකක් ආපු ගමන් ඒ group මගින් දැනගන්න පුළුවන් වගේම ඒ වගේම අලුත්ම තොරතුරු group වල අපි දානවා. වීඩියෝ දාන්න බැරි ඒවා අපි group වලින් ඔයාලට දැනුවත් කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම group වලට join වෙලා ඉන්න. එහෙම වුණොත් ඔයාලට ඉක්මනින් එතනින් නිවුස් දැනගන්න පුළුවන්. ඒ නිසා ඔන්න වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ නෙමෙයි තියෙන්නේ, කමෙන්ට් සෙක්ෂන් එකේ තමයි පින් කරලා තියෙන්නේ යාළුවනේ. අනිවාර්යයෙන් මේ ග්‍රූප් වලට ජොයින් වෙලා ඉන්න. ඒකම තව දෙයක් කියන්න තියෙනවා, මම ඊට කලිමුත් අසපු වීඩියෝ එකක් ගෙනාවා කවද්ද හරියටම ලැබෙන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලපු නැති අය ඉන්නවා නම් බලන්න. එහෙනම් අපි අද වීඩියෝ එක ගැන කතා කරමු. ඉතින් ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඉස්සෙල්ලාම අපි කියන්න ඕන ගොඩාරියක් FB වල මාධ්‍ය YouTube වල ගොඩාරියක් බොරු ප්‍රචාර යනවා. අස්වැසුම් මුදල් මැයි මාස මුදල් ලැබෙන්නේ නෑ කියලා. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම අසත්‍ය තොරතුරක්. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මැයි මාසේ අස්වැසුම් මුදල් සමහර අයට දැනටමත් ලැබිලා ඇති. ඉතින් සිස්ටම් වලට නම් හැම කෙනෙක්ගේම වැටිලා. ඉතින් මේ මාසේ 19 වෙන්න කලින් හැම කෙනෙක්ගේම ගිණුම් වලට අස්වැසුම් මුදල් ගිණුම්ගත කරනවා කියලා රජය විසින් දැනුවත් කරලා තියෙනවා බැංකු මාර්ගයෙන්. ඒ නිසා කිසිම කෙනෙක් බය වෙන්න එපා. ඉතින් සමහර අයට දැනටමත් ගිණුම් වලට වැටිලා ඇති අස්වැසුම් මුදල්. ඉතින් වැටුණු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එකක් දාන්න. වැටුණු අය ඉන්නවා නම්, වැටුණු නැති අය ඉන්නවා නම් ඒත් කමෙන්ට් කරන්න. අපි ඒ ගැටලුව ගැන කතා කරමු. ඉතින් අනිවාර්යයෙන්ම වැටුණු අය ඉන්නවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මොකද මේ මාසේ 19 වෙන්න කලින් ඔයාලගේ අස්වැසුම් මුදල් ඔයාලට ගිණුම්ගත කරනවා කියලා තියෙනවා. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. ඉතින් බොරු ප්‍රචාර වලට රැවටෙන්න එපා. මැයි මාසේ අස්වැසුම් මුදල් ලැබෙන්නේ නෑ කියලා තියෙනවා ගොඩාක් තැන්වල. ඉතින් එහෙම දෙයක් නෑ. ඉතින් හැම කෙනෙක්ටම මේ මැයි මාසේ අස්වැසුම් මුදල් ලැබෙනවා. ඒක හොඳට මතක තියාගන්න. ඒ වගේම යාළුවනේ මේ මාසේ අස්වැසුම් මුදල් සමහර අයට දැනටමත් ලැබිලා ඇති. ඉතින් ලැබුණ අය ඉන්නවා අනිවාර්යයෙන්ම කලින් කිව්වා වගේම මේ වීඩියෝ පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි මේ දින පිළිබඳ වෙනස් වීමක් සිදු වුවහොත් අනිවාර්යයෙන්ම අපි චැනල් එකේ දානවා. අලුතෙන්ම අප්ඩේට් ගේනවා ලද සැනින්. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අනිවාර්යයෙන්. ඒ වගේම අද වීඩියෝ එක සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම අපි රිප්ලයි කරනවා. ඒ වගේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් ලයික් කරන්න ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවනේ..